අපේ database management subject එකට අදාළව අපි කතා කරන question series එකේ question set 49 තමයි අද අපි කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ. මේකදී අපිට කියලා තියෙන්නේ අපේ කම්පියුටර් එක virus එකක් ගිහලා තියෙනවලු. ඒක නිසා software එක අයින් කරන්න සිද්ධ වෙලා තියෙනවලු. ඒ වගේම ඒක නිසා අපිට අපේ database එකේ backup එකක් ගන්න ඕන වෙලා තියෙනවලු. ඒකට තෝරගෙන තියෙන්නේ අපි ඔය ගැන හිතන්න කියලා තියෙනවා. ඒ වගේම අපේ මේ software එක backup කරද්දී ඒකට අවශ්‍ය වෙන නම විදියට රණබිම school DB backup කියලා මෙතනින් අපිට දීලා තියෙනවා. ඒ වගේම ඒකට අපිට ටිකක් පාවිච්චි කරලා මේක කරන්න කියලා අපේ මේ ප්‍රශ්නේ කියලා තියෙනවා. ඒක කරගන්න අපි ඉස්සෙල්ලාම අපේ command prompt එක run කරගන්න ඕනේ administrator විදියට. එහෙම open කරගත්තට පස්සේ අපේ මේ ඩිරෙක්ටරි එක දැන් තියෙන්නේ system 32 ෆයිල් එකේ. අපි මේක වෙනස් කරගන්න ඕනේ අපේ mysql ෆයිල් එක program files වල තියෙන ඒකේ mysql server ෆයිල් එකේ තියෙන bin folder එක ඇතුළට. ඒක වෙනස් කරන්න අපිට kn direct කියන command එක පාවිච්චි කරන්න පුළුවන්. ඊළඟට අපිට මේක වෙනස් කරන්න ඕනේ location එකේ path එක දෙන්න පුළුවන්. මේ විදිහට මම මේ path එක මෙතෙන්ට add කරගන්නවා. ඊළඟට අපි මේක end එක ගත්තාම අපේ path එක එතෙන්ට වෙනස් වෙනවා. අපේ මේ bin folder එක ඇතුළේ තියෙන mysql dump කියන exe ෆයිල් එක පාවිච්චි කරලා තමයි අපේ මේ database එක backup කරගන්න වෙන්නේ අපි කරගන්න යන්නේ. ඒක නිසා අපි ඉස්සෙල්ලාම mysql dump කියන function එක පාවිච්චි කරලා අපේ username එක root කියලා ඒ වගේම underscore කියලා දෙන්න ඕනේ. ඊළඟට අපි දෙලින් දෙන්න ඕනේ අපේ database එකේ name එක. ඒ විදිහට දුන්නාට පස්සේ අපේ mysql dump කියන එකෙන් අපේ database එක select කරගන්නවා. ඊළඟට අපි කියන්න ඕනේ ඒක කොහෙටද backup කරන්න කියලා. අපි මෙතනින් greater than symbol එක පාවිච්චි කරනවා. greater than symbol එක පාවිච්චි කරලා අපි කියන්න ඕනේ කොහෙටද මේක අපි backup කරන්න යන්නේ කියලා. මම මේක backup කරන්න යන්නේ documents වල තියෙන mysql backups කියලා හදාගත්ත ෆයිල් එකට. ඒක නිසා මම මේක මෙතනින් මේව add කරගන්නවා. ඊළඟට අපි මෙතනින් කියන්න ඕනේ අපේ backup කරන ෆයිල් එකේ name එක මොකක්ද කියලා. ඒ name එක තමයි අපිට දීලා තිබ්බ රණබිම school DB backup කියන එක. මෙතනදී මම අන්තිමට .sql දීලා දෙනවා. මේක තමයි අපේ ෆයිල් type එක. මම මේක මේ විදිහට end එකකට දාලා පස්සේ අපිට අපේ password එක දෙන්න කියලා කියනවා. මම මෙතනින් අපේ mysql password එක add කරගන්නවා. මේක දුන්නට පස්සේ අපිට අපව අපේ location path එක මේක return වෙනවා. අපිට දැන් ගිහලා බලන්න පුළුවන් අපේ folder එකට අපේ backup file එක add වෙලා තියෙන්නේ කියලා. මේ තියෙන මම කියපු file එක mysql backup කියන අපිට බලා ගන්න පුළුවන් අපේ රණබිම school DB backup කියන එක මේ විදිහට backup file එකක් විදිහට save වෙලා තියෙනවා. මේ විදිහට තමයි අපේ question set 49 එකට අදාළ ප්‍රශ්න උත්තර ටික බලා ගන්න හම්බෙන්නේ. අපි ඊළඟට අපේ question set 50 එකත් එක්ක හම්බෙමු.